I'm kind of glad you didn't pick up. I kind of just called to hear your voice. I miss you. I've been thinking about you and ආයිබෝවන් අදත් යූත් එකේ ගරාජ් එකට අපේ යාළුවෝ හැමදෙනෙක්ම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ලංකාවේ තියෙන Honda Civic ජපානයේ තියෙන වාහනද එහෙමත් නැත්නම් මොකද්ද මේ FT1 FT2 මේක හරි පැටලී සහගතයිනේ. අපි දැන් ඒ ගැන කතා කරමු. මේ වාහනේ ප්‍රධාන වශයෙන් ආසියාතික රටවල් වලට වගේම උතුරු ඇමරිකාවටත් නිෂ්පාදනය කරනවා. ඒ වගේම යුරෝපයට සහ ඕස්ට්‍රේලියාවටත් මේ වාහනේ නිෂ්පාදනය කරනවා. එතකොට ලංකාවේ වැඩි වශයෙන් දැක් ගන්න පුළුවන් මොන කාණ්ඩේ වාහනද? ලංකාවේ වැඩිපුර තියෙන්නේ ආසියාවට නිෂ්පාදනය කරපු වාහන වගේම ඇමරිකන් මාකට් එකට හදපු වාහන. එතකොට ඇමරිකාවට හදපු වාහනයි ආසියාවට හදපු වාහනයි ඔයාලට වෙන් කරලා හඳුනගන්න පුළුවන්ද? ඔව් අනිවාර්යයෙන්ම පුළුවන්. ඒෂියන් සිවික් එක දැක්ක ගමන් හඳුනගන්න පුළුවන් ලේසි දෙයක් තමයි ඉස්සරහා හෙඩ්ලයිට් එක පොඩ්ඩක් පල්ලෙහාට කර්ව් වෙලා තියෙනවා. හැබැයි ඇමරිකන් මාකට් එකට හදපු සිවික් එක ඒ වගේ ලක්ෂණයක් දැක්කන් හම්බෙන්නේ නැහැ. තනි ඉරක් වගේ එක ලයින් එක තමයි ඉස්සරහා හෙඩ්ලයිට් එක තියෙන්නේ. ඉතින් මේ පුංචි වෙනසෙන් ඔයාලට අඳුර ගන්න පුළුවන් මේක ඇමරිකන් මාකට් එකට හදපු එකක්ද එහෙමත් නැත්නම් ආසියාවට හදපු වාහනයක්ද කියන කාරණේ. ඒ වගේම මේ වාහනේ ෆේස් ලිෆ්ට් එකක් එහෙමත් නැත්නම් 9 වෙනි ජෙනරේෂන් එකත් නිෂ්පාදනය කරනවා. මේ 9 වෙනි ජෙනරේෂන් එකේ තියෙන විශේෂත්වය තමයි ඇමරිකන් මාකට් එකට හදපු Honda Civic එකේ තියෙන ඩිසයින් එකට සමාන ඩිසයින් එකක් මේ වාහනේ දැක් ගන්න පුළුවන්. ඒ වගේම පිටිපස්සේ ලයිට් ඩිසයින් එක මේ අලුතෙන් නිෂ්පාදනය කරන 2015 නිෂ්පාදනය කරපු අලුත් Honda Civic එකේ ලයිට් ඩිසයින් එකට පුංචි සමානකමක් දක්වනවා. ඒ නිසා ඔයාට ෆේස් ලිෆ්ට් එකක් හරි එහෙමත් නැත්නම් ඇමරිකන් මාකට් එකට හදපු හරි Civic එකක් හොයාගන්න ලේසි. ඔන්න අපි දැන් කතා කරමු Honda Civic FT1, FT2, FT3 වගේම FT4 කියන්නේ මොන වගේ වාහන වලටද කියලා. FT1 එකේ තියෙන විශේෂත්වය තමයි මේ වාහනේ තියෙන්නේ 1.8 ලීටර් එන්ජින් එකක්. FT2 එකේ තියෙන්නේ 2 ලීටර් එන්ජින් එකක්. ඒ වගේම මේ මොඩල් එකට තමයි අපි Type R එක කියන්නේ. ඉතින් මේ වාහනේ තියෙන්නේ K20 කියන එන්ජින් එක. Type R එක ගැන කතා කරද්දී ලංකාවේ තියෙන එහෙමත් නැත්නම් ජැපනීස් මාකට් එකට හදපු Type R එකට තමයි FT2 කියන්නේ. යුරෝප් මාකට් එකට හදපු Type R එකට කියන්නේ FN2 කියලා. ඒ වගේම යුරෝප් මාකට් එකට හදපු Type R එකට වඩා ජැපනීස් ඩොමෙස්ටික් මාකට් එකට හදපු Type R එක ගොඩක් පවර්ෆුල් කියලා කියනවා. JDM එකේ ටෝක් එක RPM එක 6100 දී නිව්ටන් මීටර් 215ක්. පවර් එක RPM එක 8000 දී බ්‍රේක් හෝස් පවර් 222ක්. ඒ වගේම FT2 එකේ ඔටෝමැටික් වගේම මැනුවල් මොඩල් එකකුත් දැක් ගන්න පුළුවන්. ඔටෝමැටික් එකේ පැඩල් ෂිෆ්ටර්ස් තියෙනවා. ඒ කියන්නේ ස්පෝර්ට් ෂිෆ්ටර්ස් ලබා දීලා තියෙනවා. ඉතින් අද අපි කතා කරන්නේ Honda Civic එක ගැන ඕවරෝල් කතන්දරයක් හින්දා මේ Type R එක ගැන වැඩිදුර තොරතුරු කියන්න බෑ. ඔයා Type R එක ගැන විතරක් දැනගන්න කැමති නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් ඒ විතරක් නෙමෙයි. Civic mugen RR කියලා Honda Civic Type R එකටත් වඩා පවර්ෆුල් කාර් එකක් තියෙනවා. මේ වාහනේ එන්ජින් එක 2.2 ලීටර් එන්ජින් එකක්. මේ Civic mugen එකේ පවර් එක RPM එක 8000 දී බ්‍රේක් හෝස් පවර් 237ක්. ටෝක් එක RPM එක 7000 දී නිව්ටන් මීටර් 218ක්. ඒ වගේම යුරෝපියන් මාකට් එකට හදපු වාහනේ FN විදියටනේ හඳුන්වන්නේ. ඉතින් මේකේ Type R එකේ වගේම ස්පෝර්ටි වර්ෂන් එකක් තියෙනවා. මේකට කියන්නේ Type R GT කියලා. ඉතින් මේ වාහනේ ෆොටෝ එකක් තමයි දැන් ඔයාලට දැක් ගන්න පුළුවන් වෙන්නේ. Honda Civic Hybrid එකට තමයි FT3 කියලා කියන්නේ. එතකොට FT4 කියන්නේ Honda Civic 1.6 ලීටර් වාහනේට. ඉතින් මේ තමයි ලංකාවේ ප්‍රධාන වශයෙන් දැක් ගන්න හම්බෙන Honda Civic FT1, 2, 3 සහ 4 කියන මාදිරි වල දැක් ගන්න පුළුවන් වෙනස්කම්. ඉතින් මෙතෙක් වෙලා අපිත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් ස්තුතියි. මේ වීඩියෝ එක හොඳයි නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න. තවත් මේ වාහන වලට ආදරය කරන යාළුවෙක්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඔයා අපිව subscribe කරොත් අපි අලුතෙන් දාන හැම වීඩියෝ එකක්ම ඔයාගේ වීඩියෝ ස්ක්‍රීන් එකට ඉතාමත් පහසුවෙන් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් තවත් දවසකින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මේ යූත් එකේ ගරාජ් එක යූත් ගෑරේජ්.